ඔයා ඉන්ටර්නෙට් එක භාවිතා කරලා ඉමේජ් ඩවුන්ලෝඩ් කරන කෙනෙක් නම්, ඒ කියන්නේ ඔයාගේ බිස්නස් එකේ වැඩ කර නැත්නම් ප්‍රසන්ටේෂන් එකකට එහෙම නැත්නම් Facebook post එකකට වගේ ඉමේජ් ඩවුන්ලෝඩ් කරන කෙනෙක් නම් ඔයාට නිරන්තරයෙන්ම තියෙන ප්‍රශ්නයක් තමයි watermark එකක් එක්ක image download වෙන එක. ඉතින් සමහර විට ඔයාට අවශ්‍යම ෆොටෝ එක මෙතන තියෙන්න පුළුවන් මොකක් හරි watermark එකක් එක්ක. ඉතින් මම අද කියලා දෙන්න හදන්නේ මේ වීඩියෝ එකෙන් ඒ විදියට watermark එකක් එක්ක තියෙන ෆොටෝ එකක තප්පර ගානකින් watermark සියල්ලම ඉවත් කරන්න පුළුවන් විදිහේ method එකක් AI platform එකක් ගැන. ඉතින් මේ platform එක තමයි watermarkremover.io. ඉතින් watermarkremover.io මේක තමයි URL එක. ඉතින් ඔයාලට මේ වෙබ්සයිට් එකට ගියාම මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට යයි. ඔයා මුකුත් ප්‍රයිසින් ප්ලෑන් එකකට යන්න හෝ නැත්නම් account එකක් create කරන්න අවශ්‍ය නැහැ. මේ platform එකේදී ඔයාලා නොමිලේ භාවිතා කරන්න පුළුවන් එක level එකකට නිකන්. හැබැයි ඔය industry ලොකු දේවල් වලට මේක භාවිතා කරනවා නම් ඔයාට paid plan එකකට යන්න වෙනවා. ඒක තමයි මේකේ Android app එකක් ඔයාලා download කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් අපි යමු මොකක් හරි image එකක් select කරන්න. මම මෙන්න මේ image එක select කරගන්න. ඔයාලට පේනවා මේක මේ sample text කියලා හැමතැනම watermark එකක් add වෙලා තියෙනවා. මම මේක save කරගන්නම්. right මම මේ platform එකට ගිහිල්ලා මම download කරපු image එක මෙතන upload කරගන්නවා. මේක තමයි download කරන image එක. මම මීට කලින් මේ විදිහට background remove කරපු image එකක් තමයි මෙතන යට පහළ පේන්නේ. මම මීට කලින් log වෙලා තිබුණා හින්දා මම ඒක අයින් කරගන්නම්. ඔයාලට පෙන්වන්න ඕනේ නේද? right ඔයාලට පේනවා තප්පර ගානකින් මේ තියෙන්නේ අපි upload කරපු original photo එක මෙතන මේ sample text කියලා හැමතැනම watermark එකක් තිබුණා. ඉතින් මෙන්න මේ විදිහට තප්පර ගානකින් මේ සියලුම watermark ටික ඉවත් කරලා image එක ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ image එකේ නැහැ මොකද logo එකක්. මොකද logo එකක් තියෙනවා නම් මේ remove logo function එක on කරලා ඔයාලට logo එකක් remove කරගන්න. ඒ නැත්තම් අපි හිතමු මේ විදිහට watermark නැතුව මොක directly text එකක් මොන හරි මේක type කරලා හෝ මොන විදිහකින් හරි image එකේ තියෙනවා නම් ඒ text එක ඉවත් කරගන්න මේ platform එකේ පුළුවන්. ඉතින් ඔයාලා ලේසියෙන්ම මේ විදිහට background remove කරලා මේක download කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි තප්පර ගානකින් ඕනම image එක watermark එකක් remove කරන්න. ඉතින් මේ platform එක තමයි remove.io. try කරලා බලන්න, test කරලා බලන්න. ඒ වගේම තමයි මම ඊළඟ වීඩියෝ එකෙන් කියලා දෙන්නම් මේ විදිහට අටු quality තියෙන photo එකක් කොහොමද quality එක වැඩි කරගන්නේ, resolution එක වැඩි කරගන්නේ කියලා. ඉතින් වීඩියෝ එක බලන්නයි මේ වගේම තවත් වීඩියෝ බලන්න අපේ channel එක subscribe කරලා bell button එක click කරලා යන්න අමතක කරන්න එපා. ඉතින් ඊළඟ වීඩියෝ එකෙන් ඉක්මනටම හමු වෙමු.